ඒ සාසක් මස ඉපදුණු මිනිස්සෙක්ගේ සාර්ථක වෙන්න ක්‍රම මොනවාද? ඒ ක්‍රම තමයි ඔබ කියන්න පුළුවන් නම්, ඔබ දන්නවා නම් කියන්න. මේ බිල්ඩිනුත් මේ හිස් වෙලා තියෙන්නේ. ඒ වගේ තමයි අපේ ජීවිත හිස් වෙච්ච ජීවිතවල ඒ අධිෂ්ඨානයක් තියෙන්න ඕන. වැඩක් කරනකොට අධිෂ්ඨානයෙන් සාර්ථකත්ව වෙන්න ඕන. විශේෂයෙන්ම තමන් කරන වැඩේ ලාභ ප්‍රයෝජන නෙවෙයි, ගේමක් ගහන එක නෙවෙයි. ඒ වැඩේ සාර්ථක නිම කරලා සතුටක් ලබන, හිත සතුට ලබන මනුස්සයා සෑම විටම දියුණු වෙනවා. නැතිනම් තමන් ගේම් ගහ ගේම් ගහ ඒ ගේම ගහලා මේ ගේම ගහලා පෙරලන්න ගියොත් තමන්ගේ දියුණුව මේ හිස් අහස වගේ බලා ඉන්න වෙන්නේ හැමදාම එනකන්. එහෙනම් මේ වගේ ලොකු බිල්ඩින් හදන්න පුළුවන් වෙන්න තමන් අධිෂ්ඨානයෙන් යුතුව හැම කරන වැඩක්ම මොන දේ කරත් අධිෂ්ඨානයෙන් කරන්න. අධිෂ්ඨානයෙන් කරන්න නිමාව බලලා සතුටු වෙන්න පුළුවන් විදියට. නිමාව බලලා ඔබ සතුටු නැත්තම් ඔබේ සාක්කුවත් සතුටු වෙන්නේ නෑ කවදාකවත්. පුළුවන් නම් කරලා බලන්න, try කරන්න. හොඳයි, බලමු සාර්ථක ජීවිතයක් ගෙවන්න ඔබට සැමට සුබම සුබ දවසක් වේවා..